ආයිබෝවන් ගැමිසිරි කත YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අප දූරියන් ඇටවලින් සුවිශේෂී පානයක් හදන්නයි යන්නේ. වීඩියෝ එකට යොමු වෙන්න පෙර දූරියන් වල ගුණ විමසා බලමු. ආසියාවේ පළතුරු වල රජු ලෙස හැඳින්වෙන දූරියන් අවුරුද්දකට එක්වරක් පමණක් සෑදෙන අමෘතේතර රසවත් ගුණවත් පළතුරකි. බොහෝ දෙනා දූරියන් වාරයේ පැමිණෙනතුරු බලා සිටින්නේ ඇගිලි ගනිමිනි. දූරියන් වල සුවඳ වැඩිකම නිසාම අමුතු ගන්ධයක් හටගන්නා නිසා බොහෝ දෙනා මේ ආහාරයට ගැනීමට මැලි බවක් දක්වනවා. නමුත් මෙහි ගුණය කියා නිම කළ නොහැක. දූරියන් බර ආහාරයක් නොවන නිසා දිරවීම පහසුයි. කුඩා ළමයින් ආහාරයට ගත්තත් ආහාර අජීර්ණයක් ඇතිවන්නේ නැහැ. දවසේ පැය 24 තුළ ඕනෑම අවස්ථාවක දූරියන් ආහාරයට ගැනීමට පුළුවන්. බර අඩු දරුවන්ගේ බර මට්ටම පවත්වා ගැනීමට දායක වෙනවා. ප්‍රෝටීන් බහුල පළතුරක්. අධි ප්‍රෝටීන ආහාරයක්. ශරීරයේ මාංශ පේශී වර්ධනයට උපකාරී වෙනවා. විටමින් C ඇතුළුව අනෙකුත් විටමින් අඩංගු නිසා ශරීරයට සමාන පෝෂණයක් ලබා දෙනවා. ශරීරයේ ප්‍රතිශක්තිය වැඩි කරනවා. පිළිකා සෛල මර්ධනය කරනවා. තන්තුමය ආහාරයන් නිසා මලබද්ධයට ඉතාම ගුණදායකයි. දූරියන් වල ෆෝලික් ඇසිඩ්, කොපර්, යකඩ මගින් ශරීරයේ රතිරුධාන සෛල වැඩි කරන හේයින් රක්තහීනතාවයක් ඇතිවීම පාලනය කරනවා. පොටෑසියම් අඩංගු නිසා රුධිර පීඩනය යාමනය කරමින් හෘදය නිරෝගී කරන නිසා අධිරුධිර පීඩනය පාලනය කරනවා. කොලෙස්ටරෝල් අඩංගු නොමැති පළතුරක්. ශරීරයේ අස්ථි වර්ධනයට උපකාරී වෙනවා. දූරියන් ආහාරයට ගැනීමෙන් ඔස්ටියෝපොරෝසිස් රෝගය වළක්වා ගන්න පුළුවන්. පිරිමින්ගේ හා කාන්තාවන්ගේ ලිංගික ශක්තිය ඉහළින් වර්ධනය කරගන්න පුළුවන් පළතුරක්. ඉදුණු දූරියන් ග්‍රෑම් 100ක ශක්තිය කිලෝකැලරි 150ක් පමණ අඩංගු වන බව පැවසෙනවා. දැන් ඔබ දූරියන් වල වටිනා ගුණ පිළිබඳ දැනුවත්. එහෙනම් අපි දැන් දූරියන් ඇටවලින් එම සුවිශේෂී පානය හදාගන්නේ කොහොමද කියලා බලමු. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු වෙමු. ආයිබෝවන් මාගේ channel එකට ඔයාලටෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ දූරියන් වලින් පානයක් හදාගන්නේ කොහොමද කියලා. ඒක මම කරන්නේ රාත්‍රී කාලේදී දූරියන් ඇට 10ක් කපලා මේ වගේ මේ වීදුරු භාජනයකට දානවා. දාලා ඉවරලා පසුදා තමයි මම මේ පානේ හදාගන්නේ. ඉතින් මීට කලින් ඔයාලා මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න අමතක කරන්න එපා. දැන් අපි බලමු අවශ්‍ය ද්‍රව්‍ය. රාත්‍රී කාලේදී කපාගත් දූරියන් ඇට වතුර. මෙන්න මේ භාජනයට තමයි මම දාලා තියෙන්නේ. ඔයාලත් මේ වගේ භාජනයක් අරගෙන දාගන්න. සීනි අවශ්‍ය වෙනවා. දෙහි අවශ්‍ය වෙනවා. මීපැණි. ඊට පස්සේ මට අවශ්‍ය භාජනයේ මම මේක පෙරා ගන්නවා. මේක ඇත්තටම සෙවල ගතියෙන් යුක්තයි. ඊට පස්සේ මම අද සීනි හැඳි දෙකක් එකතු කරගන්න. ඔයාලගේ රස අනුව සීනි හැඳි තුනක් එකතු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මීපැණි තේ හැන්දක් එකතු කරගන්නවා. දෙහි රස අනුව දාගන්න. මම අද මේකට මේ විශේෂ දෙයක් එකතු කරන්න හදන්නේ. ඒකට මම කසකසයට හැන්දක් එකතු කරගන්නවා. ඒකත් මම දැන් හොඳින් කලවම් කරගන්නවා. දැන් මගේ පානේ හදාගෙන ඉවරයි. ඔයාලත් අනිවාර්යෙන් දූරියන් කාලේට මේක අනිවාර්යෙන් සතියේ දවස් දෙකක්වත් පානේ කරන්න. ඉතින් නැවතත් වැදගත් කියන වීඩියෝ එකකින් හමෙමු. ඔයාලට සුබ දවසක්.